ඩෙන්ගු රෝගය කියන්නේ මොකක්ද කියලා මම සාමාන්‍ය දල එකක් ඔයගලන්ට දෙන්න. ඩෙන්ගු රෝගයේ ඇත්තම හැදුනහම එක වෛරස් එකකින් හැදෙන්නේ. හැදුනහම අපිට හද නැහැ. උන මේක සාමාන්‍ය වුණට වැඩිය වෙනස් වෙන්නේ මේ ඇට කැඩෙන උනට වඩා සාමාන්‍ය වෙනස් කියන්නේ. ඒ කියන්නේ කෙනෙකුට අනේගේ අනිත් පැත්තට හැරෙන්නත් නැහැ. මේ පැත්තට හැරෙන්න අනිත් පැත්තට හැරෙන්න තරම් ඒ තමයි. ඒ තරම් ලොකු වේදනාවක් ඇතිවෙනවා. දෙවුලලා පද උනේ. ඒ වගේම මේ ඇස්සට වේදනාවක්. ඔළුවේ දැක් වෙනවා මේ ඇස්සට පද වේදනාවක් කියන පුළුවන්. වමන යන පුළුවන්. සමානුත් පද කියන පුළුවන් පොඩි ළමයින් විශේෂයෙන්. ඒ වගේ තියෙනවා. දැන් කන්නිකයකම තමයි විශේෂම පද බල විදිහ තියෙන පුළුවන්. ඊට අමතරව ඒක ඇස්ස හින්දිස්සාව සමානයිද කියන පුළුවන්. බොහෝ වෙලාවට නිකන් වෙන තමයි ඇති. ඉතින් මේ වුණ ගොඩක් වැඩගත් වෙන්නේ මේක අපට ඔළුවට දාගන්න දවස් 3කට වැඩි වුණ තියනවා මොනම හේතුවක් නිසාද ඒ පරීක්ෂණයක් කරගන්න එක හොඳම දේ. ඒ තුර 3 වෙනි දවසේ විතර නම් බොහෝ වෙලාවට ඩෙන්ගු නම් කියනවා අපි හිතන දෙන්නේ ඩෙන්ගු නම් අපේ රෝගී පත්‍රිකා ප්‍රමාණය අඩු වෙනවා. ඒ වගේම පුතුලේ ඝනත්වය වැඩි වෙනවා. විශේෂයෙන්ම ඔගොල්ලෝ අහලා තියෙනවා මේ ඒවල පුතුලේ පත්‍රිකා වෙන එකනේ මම ඔබ දන්නවා මේ සාකච්ඡාව කරන්නේ. හින්දා උන රෝගී අම්බුලන් එයාට දැන් තියෙන දවස් තුනක් තියෙනවා මේ පරීක්ෂණ කරගන්න සුසුකා ලත් වෛද්‍යවරුත් එනවා. වෛද්‍යවරුත් ඉන්නා නානම් ප්‍රකාර විදිහ වෛද්‍යවරු පොරට වෙහින් කරන මිනිස්සු එනවා. ගම ප්‍රදේශයක අතෝ පොරට වෙහින් කරන මිනිස්සු ගොඩක් ඉන්නවා. මිනිස්සු ගොඩක් වෙහින් යන්නේ ඒ වගේ මිනිස්සු. මොකද මුළු තවල් කාලෙම ඉන්නේ. හරි. ඉතින් මේ වගේ තැන් වලට ගියොත් තමන් අමාරුවේ පැටලෙනවා. එතන හොඳට තේරුම් කර දෙන්න රජයේ රෝහලකට අදේ රෝහලකට යන එක තමයි මුලදී. එහෙනම් බැරි නම් අද තමයි සුසුමල අප්පයි දෙයක් ලබව උත්තර විසඳුමක් ලබා ගන්නවා. ඉතින් මේ බලන්න කොහොමද තමයි ජීවිතේ. තවස් දෙක තුනක් ගියාට පස්සේ මම කිව්ව විදිහට උත්තර මාත්‍රික අභියෝග ගන්නවා. වෙන ගත්තොත් කම්පන අවස්ථාවට යන්න පුළුවන්. මොකද අපේ ඇඟේ මේ ලීක් වෙන ගන්නවා. දැන් මේක තියෙනවා ජල සම්පාදන ක්‍රමයක්නේ. වතුර වලින් වතුර එනවානේ පටවලින්. එතකොට දැන් මේ පටවල ලීක් එකක් තිබ්බොත් මොකද වෙන්නේ? ටැංකිය හිස් වෙනවා නේ. ඒ වගේ උදේ දැන් අපේ ඇඟේ තියෙන දැන් කාට් එක ටැංකිය එක හිතුවොත් අද වලින් පම්ප් කරනකොට කොහරි ලීක් එකක් තියෙනවා මොකද වෙන්නේ? ඒ පම්ප් කරලා දෙන ප්‍රමාණය අඩු වෙනවා. හරි. එතකොට කම්පන අවස්ථාවට යන්න බලන හේතුව උදේ පිටින්නේ අර වෙන්න පුළුවන්. ඒ වගේ තත්ත්වයකට හැදේලා කම්පන අවස්ථාවට යන්න පුළුවන්. කම්පන අවස්ථාවට ගියොත් රෝගය කොහොමද බලපතල වෙනවා සමගාමීව පිට බේර ගන්න බැරි වෙනවා. ඉතින් කලින්ම උන හැදුනත් කලින්ම පරීක්ෂා කරගෙන අවශ්‍ය නම් ස්පිටල් නවතින එක කරගත යුතුයි. රජයේ රෝහල් තමයි යන්න ඕනේ. පුද්ගලික රෝහල් ගැන මම විශේෂයෙන් කියන්න ඕනේ. ඒ වගේ අපි දන්න විදිහට නම් ඇත්තටම ලොකු පහසුකම් රජයේ රෝහලේ තැන්හි නම් ගොර රෝහලේ ඕනම පහසුකම් තියෙනවා. හරි.